ආයිබෝන් සියලු දෙනාටම මම මීට කලින් දාපු වීඩියෝ එකේදී කතා කරා මේ data අපිට ලැබෙන data ගැන. ඒකේ peak කොහමද off peak කොහමද අපිට පාවිච්චි කරන්න බැරුව නිකරුණේ ඉවර වෙන්නේ කියන එක ගැන කතා කරා. අද මම කියලා දෙන්න යන්නේ ඒ off peak එකේ එමත් නැත්නම් night data ටික අපි උපරිම ප්‍රයෝජන ගන්න කොහොමද කියලා. පළමුවෙන්ම ඔයාලා Play Store එකට ගිහිල්ලා download කරගන්න every time කියන app එක. මේ app එක download කරලා ඒක open කරගන්න. ඒකේ තියෙන උඩින්ම apps කියලා තියෙනවා, Wi-Fi කියලා තියෙනවා, Bluetooth, mobile data. මේකදී ඔයාලට දැන් අවශ්‍ය ඕනම app එකක් මේකට add කරගන්න පුළුවන්. නමුත් දැන් අපිට තියෙන data ප්‍රශ්නයක් නිසා මේ mobile data කියන එක click කරලා මේකේ තියෙනවා on කියලා එකක්. මේ on කරන්න time එකක්. සාමාන්‍යයෙන් මම කලින් වීඩියෝ එකේදීත් කිව්වා මේ off peak එමත් නැත්නම් night data අපිට ලැබෙන්නේ රෑ 12 ඉඳලා පාන්දර 8 වෙනකම් වගේ. ඉතින් අපි ඒ නිසා මේකේ on කියන එකේ time එක දෙනවා සාමාන්‍යයෙන් රෑ 12ට පස්සේ. මම මේකේ වෙලාව දෙනවා 12:30ට. ඔයාලා ඕකේ කරගන්නවා. ඒ වගේම off වෙන වෙලාවකුත් ඔයාලා දෙන්න. සාමාන්‍යයෙන් කැමති වෙලාවක් දෙන්න පුළුවන්. මම මේ පාන්දර 6ට තියලා තින්නේ. තියලා ඒක ඕකේ කරලා මේක තියෙනවා settings කියලා එකක්. ඒකේ repeat එකක්. අපිට පුළුවන් ඒක සතිය දවස් 7ටම දාන්න පුළුවන්. නැත්නම් කැමති දවසක් දාන්න පුළුවන්. මම select කරනවා හෙට දවසේ විතර. select කළා මේක ඕකේ කරලා එතනින් exit වුණාට පස්සේ ඔයාට අවශ්‍ය download කරන්න අවශ්‍ය අපි කියමු Play Store එකෙන් games එමත් නැත්නම් විශේෂ apps මොනාරි අවශ්‍ය නම් ඒවා ටික මේකේ download දෙන්න දෙන්න. දීලා ඔයා data connection එක off කරලා තියන්න. එතකොට ඔයාට මේකේ download pending එකේ තියෙනවා මේ ඔයා select කරපු apps ටික. ඒ apps ටික අපි මේ time එකේ මේ every time එකේ දීපු වෙලාවට mobile data ගන්නට 12:30ට on වෙලා ඒවා දාපු download වෙන්න දාපු apps ටික automatically download වෙනවා. ඒකදී ඔයාලට කැපෙන්නේ night data එමත් නැත්නම් off peak data. ඔයාගේ peak data ටික ඉතුරු වෙනවා. දැන් මේකෙදී ඔයාට 12 වෙනකන් ඈරිලා ඉන්නවත් එමත් නැත්නම් data on කරන්න රෑට නැගිටින්නවත් අවශ්‍ය නැහැ. මේක automatically 12:00ට on වෙලා ඔයා download වෙන්න දීපු apps ටික download වෙන්න පටන් ගන්නවා. මේකේ තවත් එක මේ වැඩිපුර data තියෙන නිසා මේ night data එකේ ඔයාලට පුළුවන් ඔයා download කරන films, movies එමත් නැත්නම් සින්දු ඒ වගේ ඒවාත් download වෙන්න දාන්න පුළුවන්. විශේෂයෙන් මේ වගේ වට movie ගන්නවා නම් ඔයා torrents කියන ඒ torrents movie තියෙනවා. ඒවට වෙනම websites තියෙනවා. ඒ torrent site වලින් ගිහලා film එකක් download කරනවා නම් වඩා වටිනවා. ඒකෙදි ඔයා torrents file download කරලා ඒක පොඩි kilobyte ගණනක් තමයි වෙන්නේ. ඒක ඒතර peak වෙලාවෙම download කරලා තියාගන්න. තියාගෙන Play Store එකට ගිහිල්ලා තියෙනවා uTorrent කියලා app එකක්. මේ uTorrent කියන app එක download කරලා තියාගන්න. මේ uTorrent app එක download කරාම ඔයාට පුළුවන් ඒ app එක open කරලා ඔයාලා download කරලා තියෙන torrents file එක මේ විදිහට add කරලා data connection එක off කරලා තියන්න. නමුත් ඔයා timer එකක් දීලා තියෙන නිසා මේ 12:30ට data එක on වෙලා
ඔයා දාලා තියෙන අර මූවිස් එහෙම නැත්නම් ෆිල්ම්ස් එක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. එතකොට ඒකෙදි ඔයාගේ නිකරුණේ නාස්ති වෙලා යන ඒ ඕෆ් පීක් ඩේටා ටික ඔයාට ප්‍රයෝජනට ගන්න පුළුවන්. ඒ වගේම තමයි සින්දු ඩවුන්ලෝඩ් කරනකොටත් එක එක ඩවුන්ලෝඩ් කරන්න නැතුව එක එක සින්දු ඩවුන්ලෝඩ් කරන්න නැතුව ඔයාට පුළුවන් Google එකේ සර්ච් කරන්න සාමාන්‍ය චිත්‍රපටයක් ගන්න ඕන එක්ක ෆිල්ම් එකේ නම ගාලා සින්දු ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ගොඩක් දුරට සින්දු තියෙනවා ගායකයෙක් ගත්තොත් ඒ සිප් කියන ෆෝල්ඩර් එක. ඒ කියන්නේ සින්දු ගොඩක් එක ෆෝල්ඩර් එකක් ඇතුළට දාලා සිප් කරලා තියෙනවා. එතකොට ඒ වගේ සිප් ෆෝල්ඩර් එකක් ඩවුන්ලෝඩ් වෙන්න දැම්මනම් මෙගාබයිට් ලොකු ගාණක් තියෙනවා ඒකේ. එතකොට ඔයාලට පුළුවන් අර ඕෆ් එකේ 12 මහලට data connection එක ඔන් වෙන නිසා අර ඕෆ් එකේ නිකනුනේ නාස්ති වෙලා යන data ටික ප්‍රයෝජනට ගන්න. මේ වගේ ඔයාලට අත්‍යවශ්‍ය ඒ ඩවුන්ලෝඩ් කරන්න අත්‍යවශ්‍ය. අපි කියමු YouTube එකකින් ඔයාලට වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරන්න ඕන නම් ඒකත් ඒ වගේම ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් එකට දාලා තියන්න. ඩවුන්ලෝඩ් YouTube එකට ගිහිල්ලා අවශ්‍ය වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙන්න තියලා data connection එක ඕෆ් කරලා දාන්න. data connection එක ඕෆ් කරලා ෆෝන් එක ඔන් එකේ පැත්තකින් තිබ්බම ඔයාලට පුළුවන් නිකරුණේ වැය වෙන මේ ඕෆ් එක එහෙමත් නැත්නම් night data ටික ප්‍රයෝජනට ගන්න. එතකොට පාන්දර එකේ ඔයාගේ ඕෆ් ටයිම් එකක් දීලා තියෙන නිසා ඒ වෙලාවට ඒ data connection එක automatically off වෙනවා. ඒ නිසා ඊළඟ දවසේ ඔයාගේ peak data ටික නාස්ති වෙන්නේ නැහැ. එතකොට ඔයාට පුළුවන් මේ peak data ටික අත්‍යවශ්‍ය දෙයකට දවල් වරු එමත් නැත්නම් day එකට use කරන්න ඔයාගේ day time එකට වෙන්නලා තියෙන data ටික ඉතුරු කරගන්න. මේ සම්බන්ධ මොනාරි ගැටලුවක් හරි මේ app සම්බන්ධව අපහැදිලි තත්ත්වයක් තිබුණොත් මට message කරන්න. ඒත් එක්කම මාව දැන්ටමත් subscribe කරලා නැත්නම් subscribe කරලා තියන්න. එතකොට මේ වගේ විශේෂ වැදගත් වීඩියෝස් ඔක්කොම ඔයාලට මගහැරෙන්නේ නැතුව බලා ගන්න පුළුවන්.